ආයුබෝවන් අපේ ගෙදර කුකින් YouTube channel එකට අදත් ඔයගලව ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් ඔයගලත් එක්ක sausages bun තමයි හදන්න යන්නේ. එහෙනම් අපි බලමු මේ sausages bun එක හදන්න මොනවද අපට ඕන කරන්න කියලා. වීඩියෝ එකට යන්න කලින් කියනවා මගේ channel එක තාමත් ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell icon එකත් click කරන්න. අපේ මේ sausages bun එක හදන්න කරන ඕන කරන ද්‍රව්‍යයන් වල ප්‍රමාණයන් මම දාලා තියෙනවා මේ වීඩියෝ එකට යටින් බලන්න. අපිට පිටි ඕන කරනවා fresh milk, තෙල්, yeast, සීනි. මේ ටික ඕන කරන්නේ අපිට ඩෝ එක හදාගන්න. ඊට පස්සේ බන් එක ඇතුළට දාන්න තමයි අපිට සීනි සම්බල් ටිකක් හදාගන්න ඕනේ. මම sausages අරන් තියෙනවා. රොටිය හදාගන්නකොට අපිට මේ බටර් ටික ඕන වෙනවා. එතකොට මම ඔයගලන්ට පෙන්නන්න මේ බටර් හරි මාගරින් හරි තෙල් හරි ඕන දෙයක් ගන්න පුළුවන් මේකට. රසයි ඉතින් බටර් හරි මාගරින් හරි ගන්නවා නම්. එහෙනම් අපි බලමු මේ sausages bun එක හදන්නේ කොහොමද කියලා.
මෙන්න මේ විදිහට තමයි අපේ ගෙදර හදන සොසේජස් බන් එක තියෙන්නේ. ඔයගොල්ලෝ මේ වගේ රසවත් සොසේජස් බන් එකක් හදන්න හදලා රස බලලා අනිවාර්යෙන් මට කමෙන්ට් කරන්න. යාළුවෙක් ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ රසවත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඔයගලන්ට සුබ දවසක්.